තනකොළ පෙත්තෝ කනවාද කියහන්කෝ මේ රිලව්. යෝ යෝ කට්ටිය ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් මචං අද ප්ලේ කරන්න යන්නේ I am Monkey කියන සුපිරිම ඔෆ්ලයින් ෆනි ගේම් එක. ඉතින් මචං මේක සුපිරි ගේම් එකක්. ඉතින් මෙන්න මේ සුපිරි හරිද? ඔයාලා දන්නවද I am cat game එක මගේ ගේම් ප්ලේ මගේ චැනල් එකේ පළවෙනි ගේම් ප්ලේ එක. අන්න ඒ ගේම් ප්ලේ ඒ ගේම් එක හදපු කට්ටිය තමයි මේ ගේම් එක හදන්නේ. ඒ වගේම I am security game එක හදපු කට්ටිය තමයි මේ ගේම් එක හදන්නේ. ඉතින් ඉස්සරහට මේ වගේ ගේම් ගොඩාක් ඒගොල්ලෝ දෙනවා කියලා කියලා තියෙන්නේ. අපි ඉස්සරහට ඒවා මම ප්ලේ කරමු. අපි එළියට පත වේවා මචං මේ වේගෙන්. මෙතන ඉන්නා මචං තනකොළ පෙත්තෙක්. අපි තනකොළ පෙත්තට වද දෙමු. තනකොළ පෙත්තව දීලා ගිහිල්ලා දෙමු අර පොඩි එකාට කන්න කියලා. ඊ තනකොළ පෙත්තෝ කනවාද කියහන්කෝ මේ රිලව්. What? ඔන්න බලහන් දැන් මූ කන හැටි. ආ ගේම් එකක් නේ මචං මේක. මං හිතුවා මේ ඇත්ත ජීවිතේ කියලා. හැබැයි ඇත්ත ජීවිතේ වගේ තමයි සුපිරි ගේම් එකක් මේක. හලෝ මචං බොක්ක. ඒ මොකෝ මට අත මරන්න. අන්න අර කටේ සිගරට් එකක් ගහන්නේ. මට සිරි වෙනවා කොල්ලාට සොරි වෙනවා. උඹ මොකෝ හිනා වෙන්නේ? බලහන් මුගේ උඩ දත් අපේ පැත්තේ අපේ මේ ගෙවල් ගාවත් තියෙන ඔය වගේ දත් තියෙන මල්ලි කෙනෙක්. උගේ නම නම් කියන්න ඕනේ නෑනේ. ගොඩක් දුරට මගේ ක්‍රේසි ෆයර් නෑ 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 මොකද්ද ඒකේ නම? මගේ චැනල් එකක් තියෙනවා සඳුන් බ්ලොග් කියලා. ඒකේ බ්ලොග් එකක එයා ඉදි. මං එතකොට කියන්න. පට්ට කැත මල්ලි කෙනෙක්. මමත් කැතයි තමයි ඉතින්. ඒක වෙනම කතාවක්. ඕකේ සුද්දා එතනට වනිමු. ඉතින් මචං ඒ වගේම කියන්නම් චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අම්මට දෙනි මේ සත්තුන්ගේ කරදරේ බලහන්කෝ. ඒ වගේම බලහන් මං අපි හරි ලැජ්ජ බයට හැදිච්ච මිනිස්සු මචං. මෙතන තියෙනවා මචං ඉන්නිම ඒ ඉන්නිමගෙන් යන්නේ ආ එක්කෙන්ම. හැබැයි ගේම් එක සුපිරි ඈ. අම්මට දෙරි යන්න අර කෙල්ලට මොනවද දෙන්න කියනවා. බලන්න මොනවද දෙන්න කියන්නේ? මෙන්න බිත්තරයක් ආව සුද්දා. බිත්තරේ ගිහිල්ලා දෙමු මෙයාට අපි. තිබ. කප්. අපි මෙන්න මේ ඇපල් ගෙඩිය ගමු සුද්දා. හරි සුද්දා ඇපල් ගෙඩිය ගිහිල්ලා දෙන්න ඕනේ කාටද? ආ අරයට. බලන්කො අරයාගෙන් හොරකම් කරන් ගිහිල්ලා මෙයාට දෙන්නලු. ආ සක්කිලි වැඩ තියෙන්නේ හරිද? ඉතින් සුද්දා ඒ වගේම කියන්න ඕන චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපන් මචං. ඒ වගේම වීඩියෝ එක තාම බලන කියන වීඩියෝ එකට කැමති කියන එකනේ. ඒක හින්දා මචං වීඩියෝ එක ලයික් එකකුත් දාගෙන ඔයගේ කාලා කන්න යාළුවටත් බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් මචං ඔයාගේ යාළුවත් I am cat game එකට ආස කෙනෙක් නම් ඔයා ගිහිල්ලා කියන්න මෙන්න මේ වගේ SL Crazy Five කියලා කෙනෙක් මෙන්න මේ වගේ ගේම් ප්ලේ එකක් කරා. එයාගේ මේ මෙහෙමයි හරිද මේ මොකද්ද මේ ඒ ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් කැට් ගේම් එකට කැමති කට්ටිය ඔයා කියන්නේ මෙහෙම SL Crazy Five මෙහෙම ගේම් ප්ලේ එකක් කරා. අම්මට සිරි අන්න හිපොපොටේමස්ගේ කට අඩෝ දත් මැදලා නැද්ද කොහෙ බං අවුරුදු 400කින් විතර. Oh my God! Wow! අඩෝ ගේම් එක හිර වුණයි කියහන්කෝ. අඩෝ මොකද්ද ඒ වුනේ? අඩෝ ගේම් එක හිර වුණා සුද්දා. මොකද උනේ? අඩෝ ගේම් එක ලැග්ද ලැග්ද? චුට්ටක් ඉන්න සුද්දා මම මේක හදාගෙන එන්නම් හුටස් ගාලා. ඕකේ මචං ඔන්න ඉතින් ඔන්න එහෙනම් අර මොකද්ද මගුලක් වුණේ මචං. අන්න ඒක හරි ගස්සගෙන මං ආවා මචං. එහෙනම් මචං අපි ඉතුරු ටිකක් ගේම් එක ප්ලේ කරගෙන යන්. ඉතින් මේක සුපිරි ෆනි ගේම් එකක්. ඒ වගේම කියන්න ඕන වීඩියෝ එක ලයික් එකක් දැම්මේ නැත්තම් තාම වීඩියෝ එක ලයික් එකක් දාපන් මචං. හරි සුද්ද මෙතන ඉන්නවා මචං මකුලෙක් මේ ගිහිල්ලා දෙමු මේ පොඩි එකාට. ඊයව මූ අල්ලන්නත් අපිට. දීපන් ඕක. අඩෝ මං බීම දැන් මට. උඹ කන්නේ නැද්ද මේවා? අඩෝ චන්ද්‍රපාල කියපන්. කියපන් යකෝ උඹ මේවා කන්නේ නැද්ද? කියපන්. කියපන් මට කුණු හarpත් වෙනවා මුට කියන්න. කියන්නේ නෑ ඉතින් පොඩි එකෙන් මචං. මේ බලන්න එක දතක් විතරක් එළියට පැනලා තියෙන්නේ. කොසක් කිලෝ බලන් ඉන්නේ. ගහන දින මුට ගහමු මචං මුට. ගහපන් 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 ගහ අන්න ඌ ගහද්දි හිනා වෙනවා. What? අන්න ඌ කට පෙන්නන. ආ බඩගිනි කියලා වෙන්නේ නැති කියන්නේ. බඩගිනි වුණාට මට මොනවා කරන්නේ මං උඹේ තාත්තේ? මං උඹේ තාත්තා නෙවෙයිනේ මං උඹට කන්න දෙන්න. පලයන් අනේ පලයන් බය යන්න. පලයන්. අම්මට දිරි කොකනට් ගෙඩියක් කඩන් එමු සුද්ද අපි. ගහට ගිහිල්ලා. මචං ඉතින් තැනින් තැන ගේම් ප්ලේ එක කට් වෙනවා වගේ පේනවා නම් ඉතින් ඒක ලෝකේ ස්වභාවය ඉතින් මචං වටපිටේ සද්ද ඇහෙද්දි. මොනවද බං මේ? Don't eat that. අඩෝ. තඩි කක්කි බෙට්ටා. Oh my God! Wow! අඩෝ තඩි කක්කි බෙට්ටක් තියෙනවා මචං. අම්මට කික්කඩු යන්න ආයේ මල මගුලක් වුණානේ. අයියෝ. ආ කමක් නෑ මචං. උඩ බැනපන් උඩ බැනපන් උඩ බැනපන්. අයියෝ බං හිර වෙලා තියෙන්නේ. හරි සුද්දා ඉතින් ඒ වගේම කියන්න ඕන channel එකට අලුත් කට්ටිය ඉන්නවා නම් channel එක subscribe කරපන් මචං. මේ තඩි නෑ ඉතින් චූටි කක්කි බෙට්ටක්. ඉතින් මේ කක්කි බෙට්ට අරන් ගිහිල්ලා අපි මෙන්න මේ අක්කගේ කටේ ඔබමු. ඊසේරේ ගිහිල්ලා ඔබන්න තියෙන්නේ මචං. හරි මචං ගියා කටේ ඔබුවා. යකෝ ඔය කක්කි බෙට්ටක්. අන්න හයියෝ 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 අක්කි ඉවරයි. අක්කි ඔය රිලා Juicy කක්කි බෙට්ටක් loot. අක්කි. ඉතින් මචං ඒ වගේම කියන්න ඕනේ මං ගේම් ප්ලේ එක තැනින් තැනින් නවත්තනවා වගේ එන අපේ ගෙවල් පැත්තේ දැන් මේ උඩහා ගෙදර මේ වැඩ ඒ හින්දා වටපිටේ සද්ද එද්දි මං ගේම් ප්ලේ එක කට් කර කර කට් කර කර දාන්නේ. ඒවා එහෙම තමයි ගණන් ගන්න එපා. Reflex tapped out. මේ සක්කිලි මොකක් හරි කියනවා කියන දේ තේරෙන්නේ නෑ මට. මූ ඉල්ලන්නේ කදලි ගෙඩියක්ද මොන මගුලක්ද ඉල්ලන්නේ මට තේරෙන්නේ නෑ. ඉතින් මචං මම මේ ගේම් එක ගහන තුරු ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපන් මචං. ඉතින් මචං ඒ වගේම කියන්න ඕනේ චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔය කාලා කන්න යාළුවාට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. මොකෝ? මොකෝ? ඊයා මොකෝ? මොකෝ බං බලන් ඉන්නේ? මොකද්ද උඹ බලන් ඉන්නේ? මං උඹේ තාත්තද? මොකෝ මං දිහා බලන් ඉන්නේ? මේ මොකද්ද බං මේ? ඉතින් මචං මෙන්න මෙතන තියෙන මොනවද කියන්කො මේ? මෙන්න මේ මොනවද කියන් මට මුලින්ම කියන්න. අම්මට තිරි ඒක නම් මචං වෙනින් කාගේ හරි කක්කි බෙට්ටක් වෙන්න ඕනි මචං. මේ කක්කි බෙට්ට නම් පොඩ්ඩක් ලොකු කක්කි බෙට්ටක් වෙන්න ඕනි. මේ කක්කි බෙට්ට මං රිලා කක්කි බෙට්ටක් වෙන්න බෑ මචං. නෑ මං හිතන්නේ මේ රිලා කක්කි බෙට්ට අර අපි ඉස්සෙල්ලා අර අක්කිගේ කටේ එබුවේ. අන්න ඒ කක්කි බෙට්ට බලු කක්කි බෙට්ට. ඔව් ඔව් එහෙම තමයි. මෙන්න මේ මිනිහා කටේ ඔබ මේක ඉදා කාපන් මචං. මේ ඇවිල්ලා රිලා ෆ්‍රෙෂ් පුක්. අම්මට හෙඩි ඉවරයි නේද? හරි මචං ඉතින් ඒ අංකල්ගේ කටේ අපි ලොකු රිලා කක්කි බෙට්ටක් එබුවා. මොනවා හිතෙන්නේ නැද්ද? ඉතින් මචං අතන ඇපල් ගෙඩියක් පෙන්නනවා. අපි ගිහිල්ලා ඒක ගමු සුද්දා. අරිලා නෙමෙයි. අලි පැංචෝ උඹයි මමයි අලි පැංචෝ උඹයි මමයි අලි පැටියෝ ඔයයි මමයි අලි පැංචෝ. මොකෝ උඹ මං දිහා හොරෝල බලන්නේ? ගහමු ගහමු දෙන්නේ හු දෙන්නේ හු දෙන්නේ හු දෙන්නේ හු. ඉතින් මචං අද ගේම් ප්ලේ එක ආතල් ගේම් වගේ ඔයගොල්ලන්ට තේරෙනවා. ඉතින් අද මං ෆුල් චිල් එකේ ගහන්නේ හරිද? මේ වගේ ගේම් ගහද්දි ෆුල් චිල් එකේ ගහන්න ඕන මචං, චිල් එකේ. ඉතින් මචං අපි අර අංකල්ගේ කටේ ෆ්‍රෙෂ් පූප්ස් එබුවා පූප්ස්. ඔයා දන්නවා දන රාජාව. දන රාජා කියන්නේ පූප්ස් කියලා නේද බං? ඔව්. ෆ්‍රෙෂ් බඩු, ෆ්‍රෙෂ් බඩු. රිලා ෆ්‍රෙෂ් බඩු. මේ ගිහලා කාගේ කටේ දොබන් කියන මෙන්න මූගේ කටේ ඔබන්නලු මේක. ඇපල් ගෙඩිය මචං අපි එබුන් බෝ කකුල් දා. දැන් මේ කාලා පාඩු වෙනවා. පාඩු දුන්න මචං අපි. ආයි කකුල දාපන්කො පොඩ්ඩක්. මේ ගේම් එක තැනින් තැන ලැග් එකක් යනවා ගණන් ගන්න එපා. බඩ වෙන එක අල්ල ගන්නලු. ඒක නම් කාටද දෙන්නේ? නෑ මූට දෙන්නලු ඒක. දාගනින් මේක කටේ. Calories don't count when the chef. මේ කකුල දැම්ම හරිද? දීපන් ඔය සුරුට්ටු. සුරුට්ටු බොන්න මේක ඇතුලේ. ඒ කෝ අර පොලිස් කාරි. යකෝ පොලිස් කාරි කෝ මෙන්න මේක ඇතුලේ සුරුට්ටු බොනෝ. අනේ දෙයියනේ මෙන්න මේක ඇතුලේ සුරුට්ටු බොනෝ. අනේ අනේ මෙන්න මේක ඇතුලේ පොඩි එකෙකුත් ඉන්න මෙන්න මේක ඇතුලේ සුරුට්ටු බොනෝ මේ සක්කිලි ගෑණි. විසික් කරපන් මචං ඕවා. ඔයාලා නම් මේ බොන්න පුරුදු කරගන්න එපා.. අයි කියන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ගේම් ප්ලේ එක මැද්දෙන් පැන්නයි කියලා හිතන්න එපා. ඉතින් ඕගොල්ලෝ පැත්තට ගම් වදනලු. ඉතින් ගම් වදනවා මචං ඒ ඒ අවශ්‍ය තැන් වලින් ඒගොල්ලෝ අයින් වෙන්න. මොකද කිව්වොත් අවදානම් කලාප වල ඉන්න කට්ටිය අනිවාර්යෙන් මේ අයින් වෙන්න. එච්චරයි මං කියන්නේ. අවවාදයක් දුන්නේ පොඩි. හරි මචං ඉතින් එළම කියලා අපි අම්මට මේ ඉන්නේ. ආ පොඩි පොඩි කොහේ සුට්ටු. මොකටද ඒක විසි කරේ? හරි. අනේ පොලිස් නැන්ද පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. පොලිස් නැන්දේ පොලිස් නැන් අනේ පොලිස් නැන්දේ යන්න එපා. පොලිස් නැන්දේ අර අර සක්කිලි ගෑණි මේක බොනවා අර පොඩි එකා ඉස්සරහා. බලන් පොලිස් නැන්දේ. ඇයි බං ඒ බලන් නැතුව යන්නේ? What? What the fuck? කවුද බං ඒ කා ගහන කෑ ගහන සක්කිලියා? ආ මං හිතන්නේ අලි පැංචෝ. උඹයි මමයි වෙන්න ඕනේ. හරි බං ඉතින් එළම කියලා. අදට මං ගේම් ප්ලේ එක නවත්තනවා සුද්දා. ඉතින් අද ගේම් ප්ලේ එක ආතල් වෙන්නේ නැති අම්මට සිරි කෙහෙල් ගහක් කපා ගන්න පුළුවන් මචං මම මේ ඉන්නේ කෙහෙල් ගහක හරිද? මේක විසික් කරපන්නකෝ. අම්මට සිරි කෙහෙල් ගහක් තියෙන ඉතින් අපි කෙහෙල් ගහක් කඩාගෙන ආතල් එකේ එමු මචං. හරි මචං ඉතින් එළම කියලා අද මං ගේම් එක නවත්තනවා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. ගම් වතුර තියෙන කට්ටිය ඉතින් අනිවාර්යෙන් පරිස්සම් වෙන්න අවවාදයක් දුන්නේ. එහෙනම් මං අද ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ සුබ දවසක්. එහෙනම් කොල්ලෝ අපි ගියා.